අයිබෝවන් අපි අද රස නිවසින් හාල් මැස්සන් කන්කුන් දමා සාදන බෙදුමක් හදන්නයි ලෑස්ති වෙන්නේ. මේ දවස්වල මොකද මස් මාළු උඩන්න නිතරම අපහසුයි. ඒ නිසා හාල් මැස්සෝ පොඩි ප්‍රමාණයකින් රසවත් බෙදුමක් හදාගන්න යන්නේ. මුලින්ම අපි බලමු මොනවද අවශ්‍ය කරන දේවල්. හාල් මැස්සන් ග්‍රෑම් 50ට විතර ප්‍රමාණයක්, කන්කුන් මිටි භාගයක් වුණත් සෑහෙනවා, බොම්බයි ලුණු ගෙඩියට ප්‍රමාණය, කෑලි මිරිස් මේස හැන්දක්, ලුණු අවශ්‍ය පමණට, කරපිංචායිති 2-3ක් පමණ, අවු මිරිස් කරල් මේ අපි අරන් තින්නේ වත්තෙන් කඩාගත්ත වැරණිය මිරිස් කරල් 2-3ක් ප්‍රමාණවත්, අවශ්‍ය පමණ පොල් තෙල්. අපි බෙදුම හදාගන්න යන්නේ මුලින්ම භාජනයක් ලිප තබා එයට පොල් තෙල් සල්පයක් වත්තල ගන්න. තෙල් රත්වන විට හාල් මැස්සන් එයට බෙදෙන්න දමන්න. මේකටම අපි කරපිංච සුල්පියක් බෙදෙන්න එක් කරගනිමු. අපි මේ රන්මන් පාට වෙනතුරු බෙදෙන්න ඕනේ. ඒ නිසා මුඩි වසා තියෙන. දැන් අපි මිරිස් කරල් කීපයක් මේට එක් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කන්කුන් සල්පය එක් කරගත යුතුයි. දැන් අපි මේකම කපාගත් බොම්බයි ලුණු ගෙඩිය එක් කරගන්න. උරන්ට පේනවා ඇති දැන් හොඳින් හාල් මැස්ස ටිකක් බැදිලා මිරිස්
කරල් කීපයක් බෙදලා තියෙන්නේ. දැන් අපි මේ වෙලාවේදී මේටම කැබලි මිරිස් එකතු කරගනිමු. අපි කංකුම් වල කොළ පැහැය වෙනස් නොවන පරිදි ගන්න ඕනේ. අපලන්ට පේනවා ඇති දැන් කොළ පාටට තියෙන්නේ කංකුම්. නාවට බෙදලා අපි මේ වෙලාවේදී මේට අවශ්‍ය පමණින් ලුණු කුඩුත් එකතු කර ගන්න ඕනේ. දැන් අපේ බැදිම හදලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේකේ ලුණු ප්‍රමාණය බලන්න. ලුණු ප්‍රමාණය මදි නම් තව යොදා ගන්න. දැන් අපේ බැදිම හදලා අවසానයි. ඔයගන්ට පේනවා ඇති මස් මාළු හිඳ මේ දවස්වල කංකුම් පොඩි ප්‍රමාණයක් යොදා හාල් මසන් බෙදුමක් රසවත් අවිරෙන් සාදා ගන්න හැටි අපි ඔබට කියලා දුන්නේ මේ පිරිමැසුම් දායක බෙදුමක්. දැන් ලිප නිවමු.